මේ වන විට ප්‍රබල එල් නිනෝ තත්ත්වයක් පවතින අතර ඉන්දිය සාගරයේ මුහුදු මත පිට ජල උෂ්ණත්වයේත් වෙනස්කම් දක්නට ලැබෙනවා. ඒ අනුව අගෝස්තු මාසයේ ශ්‍රී ලංකාවේ වර්ෂාපතන රටාව ඉදිරියේදී කෙසේ වෙනස් වේවිද? අද මෙම වීඩියෝවෙන් අගෝස්තු 11 සිට 24 දක්වා ඉදිරි සති දෙකේ වර්ෂාපතන අනාවැකිය, පසුගිය සතියේ වර්ෂාව, උෂ්ණත්වය සහ සුළං නිරීක්ෂණ පිළිබඳවද, මේ වන විට පවතින එල් නිනෝ තත්ත්වය සහ ඉන්දීය සාගර ඩයිපොල තත්ත්වය පිළිබඳවත්, ඒ වගේම ශ්‍රී ලංකාවේ වර්ෂාපතනයට ඇතිවිය හැකි බලපෑම පිළිබඳවත් විමසා බලමු. මෙම සිතියමෙන් ශ්‍රී ලංකාවේ ඍතූන් මත පදනම් වූ දේශගුණික කලාප නිරූපණය වෙනවා. අපි මෙම වීඩියෝවේ ඉදිරිපත් කරන වර්ෂාපතන සහ උෂ්ණත්ව දත්ත සියල්ලම මෙම දේශගුණික කලාප පදනම් කරගෙන සකස් කර තිබෙනවා. දැන් පසුගිය සතියේ වර්ෂාපතන නිරීක්ෂණයන්ට අවධානය යොමු කරමු. අගෝස්තු 5 සිට 11 දක්වා කාලය තුල දිවයිනේ දෛනික සාමාන්‍ය වර්ෂාපතනය මිලිමීටර් 2.4ක් ලෙස වාර්තා වුණා. අගෝස්තු 1 සිට 4 දක්වා කාලය තුල බටහිර බැවුම් වලට තද වර්ෂාපතනයක් ලැබීමෙන් පසුව අගෝස්තු 5 සිට 10 දක්වා කාලය තුල දිවයිනේ සාපේක්ෂව වියලි කාලගුණ තත්ත්වයක් පැවතුණා. මෙම කාලය තුල දෛනික සාමාන්‍ය වර්ෂාපතනය මිලිමීටර් 1.5 අතර පැවතුණා. අගෝස්තු 5 සිට 11 දක්වා කාලය තුල දිවයිනේ වැඩිම දෛනික වර්ෂාපතනය මුලතිව් ප්‍රදේශයෙන් වාර්තා වුණා. අගෝස්තු 8 වනදා මුලතිව් ප්‍රදේශයට මිලිමීටර් 49ක වර්ෂාපතනයක් ලැබී තිබෙනවා. ඒ වගේම අගෝස්තු 7 ගාල්ල ප්‍රදේශයෙන් මිලිමීටර් 22ක වර්ෂාපතනයකුත්, අගෝස්තු 9 රත්නපුර ප්‍රදේශයෙන් මිලිමීටර් 22ක වර්ෂාපතනයකුත් වාර්තා වුණා. වීඩියෝව සමග දිගටම රැඳී සිටිමින් නවතම කාලගුණ තොරතුරු දැන ගැනීමට අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න. මීළඟට ඉදිරි සතියේ වර්ෂාපතන අනාවැකියට අවධානය යොමු කරමු. අගෝස්තු 11 සිට 17 දක්වා කාලය තුල නැගෙනහිර තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 35ත් 55ත් අතර වර්ෂාපතනයක් අපේක්ෂා කෙරෙනවා. බටහිර කඳුකරය, බටහිර තැනිතලා, නැගෙනහිර කඳුකරය සහ දකුණු තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 15ත් 35ත් අතර වර්ෂාපතනයක් ලැබිය හැකියි. ඒ වගේම උතුරු තැනිතලා ප්‍රදේශවලට මිලිමීටර් 0ත් 5ත් අතර වර්ෂාපතනයක් අපේක්ෂා කෙරෙනවා. අගෝස්තු 18 සිට 24 දක්වා කාලය තුලත් පෙර සතියට සමාන වර්ෂාපතන රටාවක් අපේක්ෂා කෙරෙනවා. නැගෙනහිර තැනිතලා සහ බටහිර කඳුකර ප්‍රදේශවලට මිලිමීටර් 35ත් 45ත් අතර වර්ෂාපතනයක් ලැබිය හැකි අතර දිවයිනේ සෙසු ප්‍රදේශවලට මිලිමීටර් 5ත් 35ත් අතර වර්ෂාපතනයක් ලැබිය හැකියි. දැන් අපි එල් නිනෝ සහ ඉන්දීය සාගර ඩයිපොල තත්ත්වයන් පිළිබඳ නවතම තොරතුරු බලමු. මේ වන විට එල් නිනෝ තත්ත්වය සමකය ආසන්න පැසිෆික් සාගරයේ තව දුරටත් පවතිනවා. නීනෝ 3.4 කලාපයේ මුහුදු මතු පිට ජල උෂ්ණත්වය මේ වන විට සාමාන්‍යයට වඩා සෙල්සියස් අංශක 2.1කින් ඉහළ ගොස් තිබෙනවා. මෙම එල් නිනෝ තත්ත්වයට අමතරව ධන ඉන්දියානු සාගර ඩයිපෝල නැත්නම් පොසිටිව් ඉන්දියන් ඕෂන් ඩයිපෝල් තත්ත්වයක් ඇතිවනු ඇතැයිද අනාවැකි පළ කර තිබෙනවා. ඩයිපෝල තත්ත්වයක් යනු ඉන්දීය සාගරයේ බටහිර සහ නැගෙනහිර ප්‍රදේශ අතර මුහුදු මතු පිට ජල උෂ්ණත්වයේ වෙනස්කම් මත ඇතිවන සාගර වායුගෝලීය සංසිද්ධියක් ලෙස හඳුන්වන්නට පුළුවන්. විශේෂයෙන්ම ධනාත්මක ඉන්දීය සාගර ඩයිපෝල තත්ත්වයකදී ඉන්දීය සාගරයේ බටහිර කොටස සාමාන්‍යයට වඩා උණුසුම් වන අතර නැගෙනහිර කොටස සාපේක්ෂව සිසිල් වෙනවා. මෙවැනි ධනාත්මක ඉන්දීය සාගර ඩයිපොල තත්ත්වයක් ඇති වූ විට ශ්‍රී ලංකාවට වැඩි වර්ෂාපතනයක් ලැබීමේ සහ ගංවතුර ඇතිවීමේ ප්‍රවණතාවය වැඩි විය හැකියි. ඒ වගේම පුරෝකථනයන්ට අනුව අගෝස්තු මාසයේ සිට ශ්‍රී ලංකාවට සාමාන්‍යයට වඩා වැඩි වර්ෂාපතනයක් ලැබීමේ සම්භාවිතාවක් පවතිනවා. එම සම්භාවිතාව අගෝස්තු සිට ඔක්තෝබර් දක්වා කාලයේදී 45% වන අතර සැප්තැම්බර් සිට නොවැම්බර් දක්වා කාලයේදී 60% දක්වා ඉහළ යා හැකි බව පුරෝකථන පෙන්වා දෙනවා. මීළඟට ශ්‍රී ලංකාවේ උෂ්ණත්ව තත්ත්වයට අවධානය යොමු කරමු. අගෝස්තු 5 සිට 11 දක්වා කාලය තුල ශ්‍රී ලංකාවේ සාමාන්‍ය උපරිම උෂ්ණත්වය සෙල්සියස් අංශක 31.7ක් ලෙස වාර්තා වුණා. මෙය පෙර සතියේ වාර්තා වූ සෙල්සියස් අංශක 32ට සාපේක්ෂව සුළු අඩුවීමක්. අඩුම සාමාන්‍ය උපරිම උෂ්ණත්වය
සෙල්සියස් අංශක 25.6ක් ලෙස බටහිර කඳුකරයෙන් වාර්තා වුණා. මේ අතර ශ්‍රී ලංකාව අවට මුහුදු මතුපිට ජල උෂ්ණත්වය උතුරු, නැගෙනහිර සහ බටහිර වෙරළ ආශ්‍රිතව සාමාන්‍යයට වඩා සෙල්සියස් අංශක 1.5කින් පමණ ඉහළව පැවතුණා. දකුණු වෙරළ ආශ්‍රිතව එය සාමාන්‍යයට වඩා සෙල්සියස් අංශක 0.5කින් පමණ සිසිල්ව පැවතුණා. මීළඟට ශ්‍රී ලංකාව වටා පවතින සුළං තත්ත්වය පිළිබඳව අවධානය යොමු කරමු. අගෝස්තු 3 සිට 9 දක්වා කාලය තුල කිලෝමීටර් 1.5ක උස මට්ටමේදී සුළං ප්‍රධාන වශයෙන් වයඹ දිශාවෙන් තප්පරයට මීටර් 10ත් 15ත් අතර වේගයකින් හමා යනු ලැබුවා. අගෝස්තු 12 සිට 18 දක්වා කාලය තුල මෙම සුළං තරමක් මන්දගාමී වෙමින් වයඹ සහ බටහිර දිශාවන්ගෙන් තප්පරයට මීටර් 4ත් 10ත් අතර වේගයෙන් හමා යනු ඇතැයි අපේක්ෂා කරනවා. මීළඟ සතියේත් සිකුරාදා දින මේ අයුරින්ම නවතම කාලගුණික තොරතුරු රැගෙන එන තෙක් වීඩියෝ එක ෂෙයා කර ශ්‍රී ලංකාවේ දේශගුණික සාක්ෂරතාවයේ ඉහළ නැංවීමට ඔබත් දායක වන්න. ඒ වගේම අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එක ක්ලික් කරන්න.